මේක තමයි මම අර කියපු පාරව. අහහ. මෙතනින් කිලෝමීටර් 5 එක්සිට් එක අරගෙන. ඔහොහො. ඔගොල්ලෝ කොහෙද මිලන්? අපි මේ අද කතා කරන්නේ මේක කොහෙද යන්නේ? ඔව් ඇත්තටම අපි යන්න හිටිය තැන අලක කොහෙද? අද අපි යන්නේ. පොඩි ඉන්න පොඩි. අපි ගිහිල්ලාම කියමු. මෙයාලත් අපිත් එක්ක එකතු වෙනවාද වීඩියෝ එක අනිවාර්යයෙන්. ඔයගොල්ලෝ කැමතිද? අද අපි ගිහිල්ලාම බලමු කොහෙද යන්නේ කියලා. යන්නේ. අපි මේ මග පොඩ්ඩක් නැවැත්තුවා වලට පේනවා ඇති අපි වාහනේ හෙඩ්ලයිට් එක ගහගෙන කතා කරන්නේ අපි බෙර්ගව පහු කරගෙන ටිකක් දුර ඇවිල්ලා ඉන්නේ අපි දැන් බ්‍රේෂ එක ඉට්ටු කරලා ඉන්නේ තව ටිකක් දුර ගිහිල්ලා අපි නවතින අවුතු ග්‍රිල් එක ඉස්රායිදී මොනවාද බලන්න තියෙන්නේ කියලා අපි ඔයාලට ඉස්සරහට ඇද්දි තව ටිකක් කියන්නම් විස්තර කෙලින්ම දැන් අවුතු ග්‍රිල් එකට තමයි යන්නේ මොකද දැන් වෙලාව ඇවිල්ලා එකට කාලයි හරියනෝ එකට කාලයි ඒ කියන්නේ දැන් ඉරිදා වෙලා තියෙන දවස අපි එන ඉස්සරහදී හම්බෙමු. මගේ යාළුවෝ කට්ටියම ඉන්නවා මේ වීඩියෝ කරන කෙනත් ඉන්නවා ඊට පස්සේ. අපි එන ඉස්සරහදී හම්බෙමු. බොල්සානුව වලට පොඩ්ඩක් මෙහෙන් ඉන්නේ. අවුතු ග්‍රිල් එක නැවතුවා. අවුතු ග්‍රිල් එක නැවතුවා. මොකද පොඩි නිදවත ගතියකුත් තිබුණා කට්ටියටම ඇස් එකක් එහෙම ගහලා යන්න බැලුවේ දැන් පිටත් එනවා අපි යන්නේ කොහෙද තාම කිව්වේ නැහැ අපි යන්නේ නැහැ කියන්න ඕනේ නැහැ නේ ගිහිල්ලා කියමු ගිහිල්ලා පෙන්නන්න අපි වරක් ගිහිල්ලා හම්බෙමු එනවා ෂා හම්බෙමු අපි ගමනාන්තේ ළඟා වෙලා ගමනාන්තේ කියන්නේ ගෙදරට ගමනාන්තේ නෙමෙයි අපි ආපු දැනට අපි ඇවිල්ලා ඉන්නේ මෙතෙන්ට කියන්නේ ලාගෝ දි බ්‍රායස් කියලා පොඩ්ඩ හරි මේ පැත්තේ ලාගෝ දි බ්‍රායස් කියලා ඔයාලට පේන ඇති මේ තමයි මෙතන තියෙන එකම හෝටල් එක මේ තමයි එකම හෝටල් එක තියෙන මේක ළඟ තමයි තියෙන්නේ කියන්නේ මේකට ඉස්සරහින් තමයි තියෙන්නේ ඒ අපි කියන ලාගෝ එක කියන්නේ ඒක ලේක් එකක් ගොඩක් අයට තේරෙන්නේ නැහැ ලාගෝ කිව්වමනේ බ්‍රයස් ලේක් මේ තියෙන එක විස්තර ඔක්කොම තියෙනවා හෝටල් පරාගෝ ඇත්තරම ලස්සන පැත්තක් තව එකක් කියන්න අමතකුණා මේක පිටලා තියෙන්නේ ෆ්‍රැන්සෙන්ස් සහ බ්‍රේස් කියන ස්වභාවික උද්‍යානේ දෙයක් වට උද්‍යාන පාර්කයක් ස්වභාවික පාර්කයක් නැචරල් පාර්කයක් තමයි මේක පිටලා තියෙන්නේ තමයි එන්න පොඩි පොඩි වැරදීම් වෙනවා ඉතින් අපි තාම අලුත් නේ මේකට හිතුවේ මෙච්චර සෙනගක් ඉඳී කියලා මොකද අපි චුට්ටක් පව් වෙලා ඒ කියන්නේ නෑ අපි ක්ලයිමේට් එකත් බලලා ආවේ මොකද ටිකක් සීත කාලෙද්දි සෙනග ටිකක් අඩු වෙන නිසා නමුත් අද සෙනග වැඩි ඇත්තටම ආව නැති නිසා වෙන්නේ නැති වහිනවා කියලා දාලා තිබ්බේ නමුත් අද වහින්නේ නැහැ මොකද නැහැ ඒක අපි එන්නේ ඉන්නවද වන්ද
මාර ලස්සන ඇත්තම ලස්සන වලට මේ නේද කොළ පාට වතුර ලස්සනයි අපි බෝට් රයිඩ් එකක් යන්නේ ඔව් යා අපි ඒක ගැන කතා කරමු එන බෝට් රයිඩ් එකකින් අම්ම අපි දැන් ඉන්නේ ලේක් බ්‍රයස් මේක තියෙන්නේ බොල්සානෝ ප්‍රොවින්ස් බොල්සානෝ අපි මෙතෙන්ට තමයි ආවේ ඔයාලට අපි කිව්වේ මගදී අපි ගිහිල්ලාම කියන්නම් කියලා අපි ගිහිල්ලා කිව්වේ නැහැ අපි ගිහිල්ලා පෙන්නුවා මේ තියෙන්නේ මෙතන අපි මේ වෙනම අපිට පේන ඇති මේක තමයි ලේක් බ්‍රයස් එක අපි මේ බෝට් එකකුත් ඇවිල්ලා නම්බර් 5 බෝට් එක ගන්න බෝට් එකක් අරගෙන අපි මැද්දට ඇවිල්ලා ඉන්නේ මේක තමයි මේකේ දිග ප්‍රමාණය කිලෝමීටර් 1.2ක් වෙනවා ඒ වගේම පළල નિયમિત ප්‍රමාණයක් කියලා දිගමනය කරලා නැහැ 300ත් 400ත් අතර මීටර් කියලා තමයි යාලා දාලා තියෙන්නේ ඒ වගේ තමයි ගැඹුරත් මේ මීටර් 17ක් සහ 36ක් වගේ ඒ කියන්නේ සාමාන්‍ය ගැඹුර මීටර් 17යි නමුත් මේකේ උපරිම ගැඹුර 36ක් කියලා තමයි ඒ වගේම මෙතෙන් තෙන්ද අපි ටිකක් දුක් වින්දා කියන්නේ අපි ඊයේ රෑ ඉඳන් මේ ගමනේ ඉන්නේ නෑ කොටින්ම කරා මට නිින්දක් නෑ දෙන්නෙක් වාහනේ නිදා ගන්නකම් දෙන්නෙක් පාන්දර 4:00 වෙනකම් ඇවිද්දා වටේ අපි හිටපු දැන අපි අවුතු ග්‍රිල් එකක් හොයන් ගියා අවුතු ග්‍රිල් එකක් හම්බුනේ අවසානයේ චෙන්ත්‍ර කොමර්ෂාලේ එක පාර්කේජ් එකේ හිටියේ ඊට පස්සේ අද මොකද මං ගෙදරින් එද්දී මේ ක්ලයිමේට් එක බලද්දි දාලා තිබ්බේ අද වහිනවා කියලා. ඇත්තටම අපි මාර වාසනාවන්තයි. දැන් බලන්න ඉරේඩි වැඩුණා පස්සේ ලේක් එකට ඇත්තටම මාර ලස්සන ඒ වගේම මාර කියන්නේ මාර කොළ පාටක් තියෙනවා මේ ලේක් එකේ. නිල්ද? නිල් මට පේන්නේ කොළ පාට වගේ. මට නිල්. හරි කොහොම හරි. ඔයාලට පේන්නේ නිල් ඔයාලට මට කැමරාවෙන් පේනවා නිල්. නිල් පාටේ වතුර බොරුකි. හරි එහෙනම් මට වර්ණන්දතාවය තියෙනවා. තව විශේෂම දෙයක් ඔයාලට කියන්න ඕන මේ තැන මට සජෙස්ට් කරේ ඉතාලි කෙනෙක්. එයා තමයි මට මේ තැනට යන්න කියලා කිව්වේ මම දන්නේ ඇත්තටම මේ වගේ තැනක් ඉතාලියේ තියෙනවා කියලා එයා සජෙස්ට් කරාට වැඩිය එයා මට කිව්වට වැඩිය ගොඩක් ලස්සනයි මේ තැන මන්ද මට කියන්න වචන නැහැ ඇත්තටම බලමු අපි ඉස්සරහට මේ වටේම යන්න හිතන් ඉන්නේ අපි ගිහිල්ලා ඊටු ටිකක් ඔයාලට පෙන්නන්නම් මේ වටේම යනවා සම්පූර්ණ වටේම ලේක් එක වටේම අපේ බෝට් ගමන ඉවරයි. බලමු දැන් අපි මොකද කරන්නේ? වටේ යන්න තියෙනවානේ. ලොකු වටයක් ගහන්න තියෙනවා මේ විනාඩි 20ක වටේම. විනාඩි 20ක තියෙනවා නේද? ඊටත් වැඩිව. යන්න ගමන් කතා කරමු. හරි අපි ලන්ච් ටයිම් එකට ඇවිල්ලා තියෙන්නේ. මේ හොටෙල් එකේ නම හොටෙල් ප්‍රක්ස වයිල්සේ ලාගු දි බ්‍රයස් මේක මෙනු ලැංග්වේජ් දෙකකින් තියෙනවා තෙදිස්කෝලින් ඒ කියන්නේ ඩච් ලැංග්වේජ් ජර්මන් ලැංග්වේජ් එකනුයි ඉටලියන් ලැංග්වේජ් එකනුයි ඉංග්ලිෂ් වලුත් තියෙනවා ඉටලියන් ලැංග්වේජ් එකේ තියෙන එක ඉංග්ලිෂ් වලින් දෙකේම තියෙනවා මේ හරියටම තියෙන එකම හොටෙල් එක ඒ කියන්නේ හොටෙල් එකේ තියෙන රෙස්ටුරන්ට් එක මේක නිසා ද දන්නේ නැහැ සමහරට ප්‍රයිස් එක ටිකක් එක්ස්පෙන්සිව් මෙතන
අපේ තාම කෑම ආවේ නැහැ. අපි ඕඩර් කරලා තියෙන ඔක්කොම කෑම ටික බලමු. අපි ආවට පස්සේ මොනවාද අපි ඕඩර් කරපුවා කොහොමද කියලා. අපේ කෑම එක එනවා බලමු. මේ තියෙන අපි ඕඩර් කරපුවා. අපි මේ කාලි වුරුණා විතරයි. අපි දැන් මේ ලේක් එක වටේ රවුම යන්න තමයි පටන් ගත්තේ. පටන් ගත්ත තැනම තියෙනවා බෝඩ් දෙක තුනක්ම ගාලා. එකක් තියෙනවා කැම්පින් තහනම්. ඔයාලට පේනවා ඇති මම දැන් පෙන්වන්න මෙතන. කැම්පින් තහනම්, වාහන තුල්ලීම තහනම්, හයියෙන් කෑ ගහන්න තහනම්, මේ නැචරල් පාර්ක් එකේ කිසිම දෙයකට හානි කරන්න තහනම්. ඒ වගේ ගොඩක් ඉස්සර තියෙනවා ගස් කපන්න තහනම්, ගිනි පත්තු කරන්න තහනම්. ගොඩක් දේවල් තියෙනවා. මෙයාලා කොහොමාරි මේවා ආරක්ෂා කරන ලංකාවේ අපි දැන් ලංකාවේ දැකලා තියෙන ඕන තරම් මිනිස්සු යනවා. ඒ මිනිස්සු කවදාවත් ගිහිල්ලා ඒවා පිළිවෙලට තියලා ඇවිල්ලා නැහැනේ. එක්කෝ බොණ්ඩ යන තැනක බෝතලයක් දාලා එනවා මොනහරි. මෙහෙම නැහැ. ඔයාලට පේනවා ඇති පාරේ එක කොළ කැල්ලක්වත් නැහැ අඩුම තරමේ. අපි දැන් ඉස්සරහට යද්දී ඔයාලට පාරේ හැමදේම පෙන්නනවා. කිසිම දෙයක් නැහැ. අතම ගහලා තියෙනවා. මේ ගෙනියන්න පුළුවන් ඒවා නැති ඒවා. මම ඔයාලට පෙන්නන්නම් මේ දාන කුණු කොච්චර කාලයක් යනවද දිනපත් වෙන්න කියලා. මෙතන හැමදේම ගහලා තියෙනවා. සාමාන්‍යයෙන් කොලයක් දැම්මොත් අවුරුදු එකක් තුනක් අතර, සාමාන්‍යයෙන් මේ අපි කන කිසෙල් ලෙල්ලක් දැම්මොත් අවුරුදු දෙකක් යනවා ඒක මේ දිනපත් වෙන්න. ඒ වගේම නිකන් මේ මොනවාද ටිෂු එකක් දැම්මම අවුරුදු පහක් යනවා. පම්පස් අවුරුදු 500ක් යනවා දිනපත් වෙන්න. ඔයාලට පේනවා ඇති සිගරට් කොටයක් අවුරුදු 7ක් යනවා දිරාපත් වෙන්න. ඒ වගේම ෂොපින් බෑග් එකක් අවුරුදු 120ක් යනවා දිරාපත් වෙන්න. ටින් එකක් අවුරුදු 500ක් යනවා. බෝතලයක් අවුරුදු 100,000 අතර. ඒ වගේම වීදුරු බෝතලයක් අවුරුදු 4,000ක් යනවා මේ දිරාපත් වෙන්න. ඔයාලට පේනවා ඇති මෙයාලා මේවා ගහලා තියෙන හින්දා තමයි මේ මිනිස්සු පිළිවෙලට වැඩ ටික ඔක්කොම කරන්නේ. නමුත් ලංකාවේ කොමුනා ගැහුවත් අපේ මිනිස්සු මේ ඒ පිළිබඳව කිසිම සැලකීමක් දක්වන්නේ නැහැ. හැම කිසිම තැනක පොඩි කොලයක්වත් නැහැ. සිගරට් කොටයක්වත් මම පේන්නත් මම දැක්කේ නැහැ ආපු වෙලාවෙ ඉඳන්. ඒකින්ද හැමෝම යන්න බලන්න ට්‍රැවල් කරන්න. නමුත් කිසිම තැනක් ජරා කරන්න එපා. ආරක්ෂා කරන්න හැමදැනම. මොකද අපිට විතරක් නෙවෙයි බලන්න තියෙන්නේ මේවා ඉදිරි අනාගතයටත් බලන්න ඕන මිනිස්සු. අපි ඔක්කොම විනාශ කරලා දාපුවාම එතන නවතිනවනේ. ඒකින්ද බලන්න හැමෝම බලලා යන්න. නමුත් කිසිම දෙයක් අරයි යන්න එපා. බ්‍රයස් ලේක් එකේ තියෙන උසම view point එකට දැන් ඇවිල්ලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති වටේටම දැන් අපි ඉස්සෙල්ලා බෝට් රයිඩ් ඩේ ගිය තැන අපිට මෙතන ඉඳන් ගොඩක් උඩින් අපේ ඉන්නේ. ඇත්තම ගොඩක් දුර ගමනක් දුර කියන්නේ ඉතින් කටුක ගමනක් වගේ. අර ඉස්සර ගන්නේ තුන් කාලක් විතර ඇවිල්ලා නේද? ඔව්. එච්චරක්වත් නැහැ නේ. අපි ගොඩක් දුර ආවා ඇත්තම කිලෝමීටර් 3ක් 4ක් විතර ඇවිදන් ආවා. ඔයාලට පේනවා ඇති අර පල්ලෙහින් තමයි අපි ආවේ. ඔයාලට දැක්කනේ මේ වීඩියෝ එක නේද? අපි ඉස්සල්ලා කිව්වා වගේ බ්‍රයස් ලේක් එකේ තියෙන උසම view point එකට ඇවිල්ලා ඉන්නේ. අපි එතනින් අපේ ගමන නිමා කරනවා.
ඊට පස්සේ තියෙන අපිට පාකින් එකට ගිහිල්ලා වාහනය ගන්න තමයි ඒ ටික විස්තර ඔයාලට මම පස්සේ දෙන්නම් මෙතනින් අපේ ගමන අදට නිමා වෙනවා අපි ඉස්සරහදී කොහෙද යන්නේ කියලා අපි කතා වෙලා ඔයාලට කියන්නම් හරියට මොකද්ද කරන්නේ කොහොමත් අපි හිතන් ඉන්නේ අනිවාර්යෙන් මාසෙට වීඩියෝ එකක් අඩුම වීඩියෝ එකක් දාන්න බලමු මොකද වෙන්නේ කියලා අපිට ඔයාලගේ සබ් එක ඕන එච්චරයි කියන්න තියෙන්නේ අනිවාර්යයෙන් ඔයාලගේ කියන ඔයාලට මේ පැත්ත ගැන මොන හරි දැනගන්න අවශ්‍යතාවය තියෙනවා නම් අනිවාර්යෙන් අපි කතා කරලා අහන්න අපේ Instagram page එකට Instagram profile එකට message එකක් දාන්න පුළුවන් ඒක අපිට අපේ email එක තියෙනවා ඔයාලට කියොත් description එකේ අපේ contact number හිටන් දෙන්නම් ඔයාලට අනිවාර්යෙන් ඔයාලට ඕන වෙලාවක අපෙන් උදව් ගන්න පුළුවන් අනිවාර්යෙන් හිටන් බැරන ඉඳගෙන හරි දෙන්නම් නේද ඔව් දැන් අපි යන්නනේ හදන්නේ ඔව් අපේ ගවණ මෙතනින් නිමා වෙනවා එහෙනම් අපි ඊළඟ video එකේදී හම්බුමු ඔව් ciao මතක තු subscribe කරන්න හොඳේ ඕම යන්න එපා like එකකුත් දාලා comment එකක් දාන්න මතක් කරන්නත් ඒවා share කරන්න